ආයිබෝන් to the point වැඩසටහනින් අපි අද සාකච්ඡා කරනවා මේ COVID-19 මේ සමයත් සමගින් විශ්වවිද්‍යාල පද්ධතියේ ක්‍රියාකාරීත්වය පිළිබඳව අපි දිගින් දිගටම මේ ගැන කතා කරනවා. අද අපි හිතුවා පෞද්ගලික විශ්වවිද්‍යාලවල තත්ත්වයත් එක්ක සාකච්ඡා කරන්නට ඕනේ කියලා. කොහොමද විශ්වවිද්‍යාලයක පහුගිය කාලය තුළ ඇතිවෙච්ච තත්ත්වයත් එක්ක දරුවන්ගේ අධ්‍යන කටයුතු සිදු කළේ? එහෙම නැත්නම් යම් තැනක අධ්‍යන කටයුතු తాවකාලිකව නතර වීමක් සිදු වුණාද? නමුත් දැන් ආපහු මේ 2021 අලුත් අවුරුද්දත් එක්ක පාසල් විවර වෙලා තියෙනවා. ඊට පස්සේ විශ්වවිද්‍යාල දැන් හෙට අනිද්දට පටන් ගන්න ලකලෑස්තියක් තියෙනවා. එවැනි තත්ත්වයක් තුලදී කොයි විදිහටද මේ පෞද්ගලික විශ්වවිද්‍යාල ක්‍රියාත්මක වෙන්නේ? අද අපි මේ ගැන කතා කරන්නට බලාපොරොත්තු වෙනවා to the point වැඩසටහන. අධ්‍යාපනය මිනිසෙකුගේ පැවැත්මට අත්‍යවශ්‍යම සාධකයක්. ශ්‍රී ලංකා ඉතිහාසය පරිශීලනය කිරීමේදී ශ්‍රී ලංකාවේ අධ්‍යාපනයට සහස්‍ර දෙකක තරම් දිගු ඉතිහාසයක් පවතිනවා. ප්‍රාග් ඓතිහාසික මානවයා තම දැනුම සහ කුසලතාවයන් ඔස්සේ තම ජීවිකාව පවත්වාගෙන යනු ලැබුවා. පසුකාලීනව තාක්ෂණීය උපයෝගී කරගැනීමෙන් මානවයා කෙමින් පරිණාමණයට ලක්වුවා. ඒට උදාහරණයක් ලෙස හැඳින්විය හැක්කේ විවිධ අවස්ථාවලදී ශ්‍රී ලංකාවට එල්ල වූ ආක්‍රමණ සහ සංක්‍රමණයි. එම ආක්‍රමණ සහ සංක්‍රමණ හේතුවෙන් ලෝකයට විවර වූ ශ්‍රී ලංකාව විදෙස් සබඳතා නිසාවෙන් अनेक रटवल अतर परपोषितेक वूवा लांकीय इतिहासे परिशीलने क्रीमेदे शिला युगे पटन विविध युग पसुकरमिन पेमिनी श्रीलांकिकया कार्मीकरणीय वू लोके पसुकरमिन अदवन विट पातबा एत्ते ताक्षणिक लोकेटाई එහි ප්‍රතිඵලයක් ලෙස දක්නට ලැබෙන සුවිශේෂීත්වය නම් ශ්‍රී ලංකාව තරඟකාරී ලෝකයකට පිවිසීමට හැකිවීමයි. යටත් විචිත්‍ර සමයෙන් පසු ඒකාධිපති පාලනයක් හමුවේ ව්‍යාප්ත වූ ලංකාව අද වන විට ප්‍රජාතන්ත්‍රවාදී දේශපාලන පසුබිමක් ඔස්සේ ගොඩනැගිමින් පවතිනවා. එයට පසුබිම වූ පාදකය නම් කාර්මීකරණීය වූ ලෝකය තුල හටගෙන ඇති බලකාමීත්වයයි. ශ්‍රී ලංකාව තුල ඇති දේශපාලනික පසුබිම් රටාව ගොඩනැගී ඇත්තේ ජනතා මතයෙන් බිහිවුණු පාලන තන්ත්‍රයකින්. එනම් ප්‍රජාතන්ත්‍රවාදී පාලන රටාවක්. මෙහිදී රටක පාලකෙක් බිහිවීමේදී ඔහු හෝ ඇය සතු විය යුතු සුවිශේෂී වත්කම නම් අධ්‍යාපනයයි. ශ්‍රී ලංකාවේ අධ්‍යාපනය වසර 2300ක පැරණි ඉතිහාසයකට හිමිකම් කියනවා. දිනෙන් දින පෝෂණය වන අධ්‍යාපන ශිස්ත්‍රය ප්‍රාථමික, කනිෂ්ඨ, ජේෂ්ඨ, සාමූහික සහ තෘතීක යන ව්‍යුහයන් පහකින් සමන්විතයි. ප්‍රාග් ඓතිහාසික යුගයේදී අධ්‍යාපන ක්‍රමවේදය වාචික සහ අනුකරණ මගින් ව්‍යාප්ත වුණා. එහෙත් පසුකාලීනව මෙම අධ්‍යාපන ක්‍රමවේදය තාක්ෂණිය ඔස්සේ ගොඩනැගුණු අතර නූතනීය වන විට අධ්‍යාපන රටාව ඩිජිටල් කරණය වී තිබෙනවා. එහි ප්‍රතිඵලයක් ලෙස හැඳින්විය හැක්කේ නව අදහස් නව නිර්මාණ බිහිවීම තුළ රටක සංවර්ධනය ඉහළ යාම යන කාරණාවයි. ඒ තුලින් අපට පැමිණිය හැකි නිගමනය නම් රටක සංවර්ධනය උදෙසා නිසි අධ්‍යාපන ක්‍රමවේදයක් බිහිවීම සහ නිර්මාණශීලී මිනිසුන් බිහිවීම රටේ වත්කම යන්නයි.
දරුවෙකු අධ්‍යාපනයට නැඹුරු වීමට ප්‍රථම විවිධ පරිච්ඡේද ඔස්සේ විවිධ අවදි පසු කරමින් අධ්‍යාපන රටාවට අනුගත වීමට සිදු වෙනවා. එහිදී ප්‍රාථමික අධ්‍යාපනය මූලික සුදුසුකමක් වෙනු ලබනවා. දරුවෙකු සමාජයට හුරු කිරීම සහ විධිමත් ව්‍යුහාත්මක අධ්‍යාපනයකට නැඹුරු කිරීම ප්‍රාථමික අධ්‍යාපනයේ මූලික සිද්ධාන්තයයි. ද්විතීක අධ්‍යාපනය ලෝකයේ බොහෝ සමකාලීන අධ්‍යාපන ක්‍රමවේද ඔස්සේ ගොඩනැගුණු අධ්‍යාපන රටාවක් වන අතර නව යොවුන් විය මෙයට පාදක කරගෙන තිබෙනවා. එහිදී ද්විතීක අධ්‍යාපනයේ පරමාර්ථය නම් පොදු දැනුම ලබා දීම, උසස් අධ්‍යාපනය සඳහා සූදානම් වීම සහ වෘත්තීය වශයෙන් දියුණු වීමට මානසිකත්වයක් සැකසීමයි. එක් එක් යුග පසු කරමින් පැමිණි ලෝකයා කාර්මීකරණය වූ සමාජ වපසරියක් පසු කරමින් පැමිණියා. ද්විතීක අධ්‍යාපනයේ මඟ පෙන්වීම තුළ කාර්මීකරණය වූ සමාජයක නවෝත්පාදන බිහි කිරීම මෙම අධ්‍යාපන රටාවේ මූලික වස්තු බීජය වෙනු ලබනවා. මෙහිදී ව්‍යවසායකින් බිහි කිරීම සහ නව නිර්මාණකරුවන් බිහි කිරීම මෙම අධ්‍යාපන ක්‍රමවේදයේදී රටකට ලැබෙන සුවිශේෂී වරප්‍රසාදයක් වනවා. විශ්වවිද්‍යාලය. විශ්වවිද්‍යාලය යනු උසස් අධ්‍යාපනයට දායකත්වයේ සපයන ආයතනයක්. සමස්ත ශිෂ්‍ය ප්‍රජාවගෙන්ම අතලොස්සකට පමණක් හිමිවන මෙම වරප්‍රසාදය තම බුද්ධි මට්ටම මත පදනම් වී හමු වෙන දායාදයක්. එහෙත් කුසලතාවය සහ එකිනෙකාට වෙනස් වූ දක්ෂතාවයන් ඇති බොහෝ පිරිසක් මෙම යාන්ත්‍රණයෙන් ගිලිහෙමින් පවතිනවා. එයට බලපා ඇත්තේ විශ්වවිද්‍යාලකරණය රාජ්‍යතාන්ත්‍රික වීමයි. එහිදී රටක් සංවර්ධනය කිරීමට අවශ්‍ය දැනුම, ආකල්ප, කුසලතා නිසි අධ්‍යාපන රටාවකට හුරු කිරීම කෙසේ කළ යුතුද? විශ්වවිද්‍යාල පද්ධතිය තුළ ආචාර්යවරුන් ආරක්ෂා වෙන්නට ඕනේ, දරුවන් ආරක්ෂා වෙන්නට ඕනේ, සසු කාර්ය මණ්ඩලය ආරක්ෂා වෙන්නට ඕනේ. අපි කොහොමද බලමු KIU සරසවිය ක්‍රියාත්මක වුණේ, සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් පාවිච්චි කරලා පාඨමාලා ක්‍රියාත්මක වුණාද, එහෙම නැත්නම් නිවසේ ඉඳලා දරුවන්ට ඔන්ලයින් සිස්ටම් එකට මේ අධ්‍යන කටයුතු සිදු කරපු අවස්ථා තියෙනවද, කොහොමද මේ කොවිඩ් සමයත් එක්ක මේ සරසවිය ක්‍රියාත්මක වුණේ? මේ ගැන කතා කරන්න අපි අද දවසේ ආරාධනා කළා හිටපු කථික ආචාර්ය ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ආචාර්ය ජගත් සෙනවිරත්න මහතාට. ආයුබෝවන්. හොඳයි, මට කියන්න ඔබතුමා, මේ KIU මේ විශ්වවිද්‍යාලය සුවිශේෂී විශ්වවිද්‍යාලයක්, අපේ ලංකාවට පෞද්ගලික විශ්වවිද්‍යාලයක්, මේ ආරම්භය පිළිබඳව අපි කැමති දැනගන්න. ඇත්තටම මම කියන්න ඕනේ මගේ මූලිකම අධ්‍යාපනයේ තියෙන ජපානයේ චිබා විශ්වවිද්‍යාලයේ උපාධිධාරියෙක්. ඊට පසු මම කැලණි විශ්වවිද්‍යාලයේ උපාධිධාරී. මට විශ්වාසයක් තිබුණා මේ අධ්‍යාපනයේ යමක් කරන්න හැකි වෙයි කියලා. ඒ බලාපොරොත්තු ඇතුව මට දැඩිසේ මේක ඔප්නෑන් වුණේ කැලණි විශ්වවිද්‍යාලය ඉගෙන ගන්නකොට. මොකද මම විශේෂයෙන්ම ජපානයේ ඉඳලා ආවේ කැලණි විශ්වවිද්‍යාලය ඉගෙන ගත්තේ. ඉන් පසු මම 2005 වර්ෂයේ ජපන් භාෂා අංශයේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ජපන් භාෂා කථිකාචාර්යවරයෙක් ලෙස ඇතුළු වුණා. කැලණි විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයෙක් ලෙසත් ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ කථිකාචාර්යවරුකත් ඇතුළු වෙනකොට මට තේරුණා මේ අධ්‍යාපනයේ මෙසේ ගියොත් අපිට මං හිතන්නේ අපිත් වයසට යනකල් හොඳක් දැක ගන්න බැරි වෙයි කියලා. ඉතින් මං කල්පනා කරා හොඳම තැන තමයි අපේම දෙයක් පෞද්ගලික විශ්වවිද්‍යාලයක් කියන එක. ඉතින් අපි 2010 අපේම තැනක අක්කරයක තට්ටු 9ක ගොඩනැගිල්ලක් අපි හදලා අපේම තැනක පටන් ගත්ත මම හිතන ලංකාවේ දෙන පළවෙනි පෞද්ගලික විශ්වවිද්‍යාලය කිව්වොත් ඉවර්දි පෞද්ගලික අංශේ. එතකොට මේ විශ්වවිද්‍යාලය අපි පටන් ගන්නකොටම එදා කොවිඩ් තිබ්බේ නැහැ, එදා මේ වගේ හානිකර දේවල් තිබුණ නැහැ. අපේ පළවෙනි මාතෘකා කන්ස්ට්‍රක්ෂන් කරන කාලේම අපි පොලිතින් උරයක්වත් ආයතනට ගේන්න දුන්නේ නැහැ. බැහැ කියනවා මිනිස්සු පාවිච්චි කරන්න, මේ පරිපාලනය කරන්න බැහැ කියනවා. අපි ලස්සනට පරිපාලනය කරා කම්කරුවෝ සමග.
එකම ලංකාවේ අද වෙනකල් ඒ පරිහරණය කලේ නැහැ කියන තැනදී ඔබ මොන වගේ ප්‍රයෝගයන් පාවිච්චි කරාද? ඔව් ඇත්තට මම හිතන්නේ මේ විනය කියන එක ඕනම ළමයෙකුගේ රටක හැදියාවේ ප්‍රධානත්වය තමයි විනය. මේ මාසයක දානවා කියලා අද මේ අපි කොවිඩ් ඇවිල්ල මාසය දාගත්තට අපි ඉගෙන ගත්ත ජපානයේ විශේෂයෙන්ම මේ උණහිම්බිරිස හැදුනත් එක් කෙනෙක් රැකියාව නවත්තන්නේ. ඒ කෙනා මාසයක් දාගෙන අන්න ඇයට කරදරයක් නොවෙන්න හෑන්ඩ් සැනිටයිසර් වගේ දේවල් පාවිච්චි කරන් ලස්සන රැකියාවේ නිල්ලා තියෙනවා. කිසි කෙනෙකුට පාවිච්චි වෙන්න දී බෝ වෙන්න දීලා නැහැ. ඒ වගේ තමයි අපි ඉගෙන ගත්ත දේවල්. එතකොට අපි හිතුවේ යමකට විනයක් දැම්මොත් නීතිය හරියට ක්‍රියාත්මක වුණොත් මං හිතන්නේ කිසිම දෙයක් අමාරු නැහැ. මට මතකයි ඔබතුමීට කියන්න ඕනේ මේ විශේෂ අවස්ථාව ලබා දීම ගැන ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ පෞද්ගලික විශ්වවිද්‍යාල අංශයට. අපි 2015 තමයි අපිට අනුමත වුණේ උපාධි පිරිනමන උසස් අධ්‍යාපන ආයතන අමාත්‍යාංශයෙන්. ඒ අවස්ථාවේදී එක ආචාර්යවරු කණ්ඩායමක් ඇවිල්ලා කිව්වා අපි සපත්තු ගලවන කන්සෙප්ට් එක තමයි තියෙන්නේ. ලංකාවේ ප්‍රථම වතාවට තාමත් කොහෙවත් නැහැ. අලුතෙන් ලහෝ පරණ ළමයි ඉන්නවනම් අපි ලස්සන ලොකර් එකක් දීලා තියෙනවා. ඒ ලොකර් එකේ තමන්ගේ සපත්තු දෙක දාලා අපි අවුරුද්දකට සපත්තු මේ යුගල් දෙකක් ලබා දෙනවා නොමිලේ. දීලා ඒ අලුත් පරණ දෙකයි ඇතුලේ දාලා අලුත් දෙක දාගෙන තමයි ඇතුලට යන්න තියෙන්නේ. එතකොට මම හිතනවා ඒ වෙලාවේ කරනකොට මට කිව්වා ගුරුවරයෙක් ආචාර්ය මහාචාර්යවරයෙක් ওই විදිහේ කවදා ලංකාවේ කරන්න බෑ කියලා. ඉතින් අපි හරි ආඩම්බරයෙන් අද කියනවා KIU විශ්වවිද්‍යාලේ ළමයි 4500ක් විතර ඉන්නවා. මේ 4500ම අද කිසිම නියෝගයක් නැතුව අර කලින් දුන්න නියෝගයට පුරුදු වෙලා සපත්තු දෙක තමන්ගේ සපත්තු දෙක ගලවලා ලොකර් එකේ දාලා අපේ සපත්තු දෙක දාගෙන ඇතුළට එන එකම විශ්වවිද්‍යාලය තමයි KIU විශ්වවිද්‍යාලය. ඉතින් මේක අපි මහ ලොකු ස්ට්‍රැටජිස් පාවිච්චි කරේ නැහැ. අපි කිව්වා මාසල්ස් ලා කියන්නේ ළමයිගේ විනය ගැන බලන් ඉන්න කට්ටියට කිව්වා සපත්තු දාන්න ඕනේ ශිෂ්‍යත් පොතේ පැහැදිලි කරලා තියෙනවා අපි කියපු දේවල්. ඒ ළමයි සපත්තු දෙක ගලලා සපත්තු දෙක දාගෙන ඇතුළට ඇවිල්ලා ලස්සනට ඉගෙනගෙන යනවා. ඊට අමතරව මම හිතන්නේ අපි ගෙදර ගත්තොත් ගෙදර පිරිසුදු කරන කියන ක්‍රියාවලියක් තියෙනවා. ඒ ගෙදර පිරිසුදු කරන ක්‍රියාවලිය අපේ මුතුන් මිත්තන්ගේ අපේ අම්මා තාත්තගේ අපි ඉගෙනගෙන දේවල්. හැම පෝයකටම අද වෙනකල් අපි විශ්වවිද්‍යාලේ සෝදලා තියෙනවා. ඒක පන්ති කාමරේ ඉඳන් ළමයා පෞද්ගලික තැන්පව අපි සුද්ධ පවිත්‍ර කරලා අපි පාවිච්චි කරන විශ්වවිද්‍යාලයක්. ඉතින් ඒක නිසා අපි කියන්නේ විනයක් සමග අවංක ප්‍රයත්නයක් දරනවා නම් රටකට හරි දෙයක් කරන්න ඕන කියලා කවදාවත් කරන්න බෑ කියන මතය KIU එකේ ප්‍රෙසිඩන්ට් වශයෙන් මම ඔබතුමාලාට අද මේ අවස්ථාවේදී කියන්න ඕනේ. හොඳයි. ඒ විශ්වවිද්‍යාල කටයුතු පහුගිය කාලයේදී කොයි විදිහටද පවත්වාගෙන ගියේ කියන එක පිළිබඳවත් අපි කතා කරන්නට ඕනේ. හැබැයි විශේෂයෙන්ම මේ දේශීය ව්‍යවසායකෙක් හැටියට දැන් ඔබේ දැක්ම මම හිතනවා අපේ නරඹන අලුතෙන් සමහල්ලාට ආයතනයක් ස්ථාපිත කරන්නට බලාපොරොත්තු වෙන දැන් හුඟක් අය කියන්නේ මේ කොවිඩ් කාලේ නම් කිසිම දෙයකට අත ගහන්න බෑ. කිසිම විශ්වාසයක් නැහැ කියලා. පළවෙනි දේ තමයි අර විනය වගේම අපිට ජීවිතේ විශ්වාසය කෙනෙක් ඇති වෙන්නට ඕනේ. අපි යමක් කරන්නට උත්සාහ කරන්නට ඕනේ. කරන්නට පුළුවන් කියන හැඟීම ඇති කර ගන්නට ඕනේ. ඒකට මම හිතනවා ඔබ ඊටාම හොඳ උදාහරණයක් ඔබේ චරිතයෙන් ලබා දීලා තියෙන්නේ. ඔය ඇත්තටම අද වෙනකම් වාසනාවකට කිව්වොත් මම හිතන්නේ නිවැරදි නැහැ. අපි කොවිඩ් වලින් ආරක්ෂා වෙලා තියෙනවා. ආරක්ෂණ ක්‍රමෝපායන් පාවිච්චි කරනවා. මම ඒකයි කිව්වේ 2015 විශ්වවිද්‍යාලේ පටන් ගන්නකොටම අපි සපත්තු නැතුව ඇතුළට එන්න තමයි පුරුදු කරේ. කියන්නේ අපේ සපත්තු දෙකක් දාගෙන ඇතුළට එන්න තමයි පුරුදු කරේ. අපි අලුතෙන් කරපු එකම දෙයයි තියෙන්නේ ඒ දේ තමයි මාස් එකක් දාන්න කියපක විතරයි. අස්සෝදන දේවල්, සපත්තු ගලවන දේවල්, දුරස්ථභාවයේ කියන්නේ කෑම කනකොට දුරස්ථභාවයේ තියෙන දේවල් අපේ විශ්වවිද්‍යාලේ ඔබතුමිය ආවොත් දැනගන්න පුළුවන් වේවි. අපි සාමාන්‍ය කෙනෙක් එක්ක කතා කරන මීට වඩා අපි දුරස්ථභාවයේ රැකගෙන තමයි ෆර්නිචර් හදලා තියෙන්නේ. ඒව හදලා. ඒතකොට ඒකෙම අපි ඔප්පු කරා කෙනෙක් කතා කරනකොට යම් දුරස්ථභාවයක් තියෙන්න ඕන කියන එක. ඉතින් ඒක අපිට අලුත් දෙයක් වුන්නේ නැහැ කොවිඩ් වලින් ආරක්ෂා වෙන එක. ඉතින් අපි වගකීමක් බාර ගන්න රටට අපි සේවය කරන්න ඕන. වගකීම දරන්න ඕන. ඉතින් අපි ළමයි ගෙනාවොත් මේ ළමයි කොහොමද කොවිඩ් වලින් ආරක්ෂා කරන්නේ කියන ගැන අපි දැන් තමයි ක්‍රියා කරලා ඉවරයි. ඒකට හේතුව තමයි විනය කියන එකට මූලික තැන දීලා තියෙනවා. හොඳයි. කොයි විදිහටද මේ විශ්වවිද්‍යාල පද්ධතිය තුළ පසුගිය කාලයේදී ඒ දරුවන්ගේ අධ්‍යන කටයුතු සිදු වුණේ? අපි මේ ගැන කතා කරනවා කෙටි විරාමයක් අරගෙන. වර්ෂ 1942 අංක 20 දරන ලංකා විශ්වවිද්‍යාල පනත මගින් ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට උපාධි ප්‍රදානය කරන විශ්වවිද්‍යාලයක් ලෙස
ශ්‍රී ලංකා විශ්වවිද්‍යාලය වර්ෂ 1942 ජූලි 1 වන දින පිහිටවනු ලැබුවා. අධ්‍යාපනීය හා පර්යේෂණ ආයතනයක් ලෙස විශ්වවිද්‍යාලය නිර්වචනය කළ හැකි. පැරණිතම විශ්වවිද්‍යාල ආසියාවේ ආරම්භ කළ අතර එයින් ආභාෂිත විශ්වවිද්‍යාල ඉන්දියානුකරණය වී බුදුදහමත් සමග ලංකාවට පැමිණි බව ලංකා ඉතිහාසයේ පරිශීලනය කිරීමේදී දක්නට ලැබෙන කාරණාවක්. එකල රාජ්‍යතාන්ත්‍රික අධ්‍යාපන ක්‍රමවේදයක් තිබුණු අතර 21 වන ශතවර්ෂයේ වන විට විශ්වවිද්‍යාල ගොඩනැගීම පෞද්ගලීකරණය වී තිබෙනවා. දෙදහස් පහළව වර්ෂයේදී ආරම්භ කළ KIU සරසවිය මේ වන විට 3000ක පමණ ශිෂ්‍ය ප්‍රජාවකගෙන් සැදුම් ලත් පෞද්ගලික සරසවියක්. ශ්‍රී ලංකා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව මගින් නිදහස් අධ්‍යාපනය සියලු දෙනාටම ලබා දී ඇති පසුබිමක නූතන ආර්ථිකයේ මත විරැකියාව රටේ ආර්ථික උද්ධමනයට බාධකයක් වී තිබෙනවා. එයට පිළියමක් ලෙස රජය සමග අනුබද්ධිත බොහෝ ආයතන පෞද්ගලීකරණය කිරීම මත රටේ මූල්‍ය ශක්තිය සහ විරැකියාව තුරන් වෙනු ලබනවා. එයට KIU සරසවිය හොඳම නිදසුනක් ලෙස හැඳින්වීමට පුළුවන්. වසර පහක ආ ගමන් මගෙහි උපාධිධාරීන් 750ක පමණ පිරිසක් මෙරටට දායාද කළ KIU සරසවිය චීන කටු චිකිත්සාව, ජෛව වෛද්‍ය විද්‍යාව, මනෝ විද්‍යාව, කලමනාකරණ උපාධි පාඨමාලාවන් සහ පරිගණක තාක්ෂණ උපාධි පාඨමාලාවන් යන බොහෝ පාඨමාලාවන් වලින් සමන්විත සරසවිය. ඊට අමතරව පශ්චාත් උපාධි පීඨයේ විද්‍යාපති හා දර්ශනවේදී හෙද උපාධි තුනක් හා කලමනාකරණ පශ්චාත් උපාධි මෙහිදී පිරිනමනු ලබනවා. ලෝකයටම බලපා ඇති කොවිඩ් වසංගත තත්ත්වයත් සමග අධ්‍යාපන ශිස්ත්‍රය කෙමෙන් පහත වැටෙමින් පවතිනවා. රටේ පැවැත්මට මන්පෙත් සකසන දැනුම සහ ආකල්ප රටින් වියැකී ගියහොත් එය රටේ පැවැත්මට බාධකයක් වෙනු ලබනවා. KIU සරසවිය මෙම ලෝක වසංගත තත්ත්වයට මුහුණ දෙමින් රටේ අධ්‍යාපන ශිස්ත්‍රයේ නගා සිටුවීමේ කාර්යයට දායකත්වයක් සපයන්නේ කෙසේද? විශ්වවිද්‍යාල පද්ධතිය තුළ පෞද්ගලික විශ්වවිද්‍යාලයක් හැටියට මේ KIU විශ්වවිද්‍යාලය කොයි විදිහටද කොවිඩ් සමයත් එක්ක කටයුතු කළේ, දරුවන්ගේ අධ්‍යන කටයුතු කොහොමද කළේ? මම කැමති ඔබෙන් දැනගන්න. ඔව්, ඇත්තටම අපි අලුත් අත්දැකීමක් ලංකාවේ. දැන් මට මේ අත්දැකීම අලුත් නෑ. අපි ඉගෙනගත්තේ පිට රට. අපි කොයි වෙලාවෙත් පුරුදු වෙලා තියෙන දත්ත විශේෂයෙන් KIU මැනේජ්මන්ට් එක කලමනාකරණ මණ්ඩලය පුරුදු වෙලා තියෙන දේක් තමයි නව තාක්ෂණය උපයෝගී කර ගැනීම. නව ලෝකේ හොඳ දේවල් උපුටා ගැනීම අපිට අවශ්‍ය රට කොයි තැනට ගෙනියන දේවල් අවශ්‍ය වීම. ඇත්තටම අපි මේ ඔන්ලයින් ක්‍රියාවලිය අද ඊයේ පටන් ගන්න ඕනේ කියලා කිව් එකක් නෙවෙයි. උදාහරණයක් වශයෙන් අපේ මාස්ටර් උපාධිය MBA කියන උපාධිය ඉල්ලන වෙලාවෙම අපි කිව්වා අපිට මේක දෙන්න රාජකාරිය නියුතු වෙලා ඉන්න ළමයි නිසා මේ ළමයිට ඔන්ලයින් සර්විස් එක දෙන්න කියලා කිව්වා. අපි ඒක දැක්කා. අපි මේව තමයි අවශ්‍යතාවය කියලා. ඉතින් අපි මේ වෙලාවේ අපි කලින් ලෑස්ති වෙලා තිබුණා අපේ IT කෙනාංශය ඒ වලින් අපි එකට්ටේ කරා. අද වෙනකොට ළමයි 2500කට විතර
आंडव मूलिक राज्य पोली रही योजना क्रम ये दुरास्त दूर पलात् गंबद पलात् लमयन लमयट बहुत सार्थक ऑनलाइन क्रियावली अभी करगण किसी कंप्लेन किमें उपकियाने मे कॉविड समय उना आयतने वाहन सिद्ध उना दर्वांगे अध्ययन काट्यू तो निशी वेलावट हरियट सिद्ध वेलातीन अध्ययन काट्यू कल इगन पमना मेमोंगे एक्साम पवा तीन देवाल मे काटे इवेल्युएट कर देवाल पवा अभी हरियट वेलावट कर लीयन अब किसी प्रास्या कुणे अब पुड़ी प्रास्या अमतर वेहसा धरा दूर पलान लम इते गण दुनकरा एक मे कटे अहेनवाद धैनवाद कि सन्निवेदन अभी करलतीयन एक अमतर महंसिया धरलतीयन न तो अभी किसी महंसिया अमतर दयापूर्व दयाकला नह उपहितन विद्यटे अमतर महंस्य वेन्न सिद्ध उने अभी ताक्षण हरियट निशि खलट विन त्रटवल सांसांदनेट नोगे निशाद अत्यवश्यमेकमा अभी मन मेवी देखी सामने पौजलिक व्यापारिक कोवेला अरमुण करगण तीन लाभ अमे इतकोट दूर गंबद पलाट टेलीफोन को नति पला सहन तीन अभी अपेगा वर्ल्ट गिया कनगाट गिवल हरियामा विद्या टेलीफोन पावित करे अभी इगनगत रटवा निमे ओन पलात गियोत् सर्विस ओन तेनगट गियोत् विद्यार थीयन ई थिंक अभी सिद्धवेन अभी इगनगान लमाइनस अभी अहिंसक लमाइनस विशेषम इकट्ठे कथा कर बला वाला हरीट एनवाद सन्नीवेदन यानवाद गुरु इगन उगाननवाद गुरूर इगनगान दे हरद गील दे अपवा प्रसपत्रमाला प्रसमाला वक्पी लमय हनती लमयट अभी सुवल की अभी बलन अभी अध्यापन क्रम सार्थक लमय विभाग वेल्ट मुहून देनवा हेम लमेम सीएट आणु नमयाक विभाग लियनवा किसी प्रश्न अभी विलावट रिसल्ट इश्यू करना ऑनलाइन सार्थक विलातीन ओब विश्वविद्यालय का अध्यापने लभपु शिष्य ख्याटियटा विश्वविद्यालय का आचार्य वरे ख्याटियटा मम खमती दनगण अभी ताक्षण प्रत्येक पशुगामी तमय दैन तमय समाट में कॉविड देखा तेक दर्वन पुर्दू पुहन वे इद्री परंपरा वाल ताक्षण समट करन है भाई अभी आसियातिक रटवल हटियट गुडाक मे समीप खाट्यूत करन खमती पिरीसा यतकोट मे पंथि खामरे लबन अद्यकी एक् मे ऑनलाइन सिस्टम में अतरे तीन दुरस्थ भावे याम किसी विद्य कि अध्यापन काट असाधारण विश्वास विधान करा देखने अभी पुर्दाद उपदुमेंट इकट इन इकट का संस्कृति तम मेक दखन आसियावासी मैं आसिया रटक तम इगनगत जपानी हिमने अभी वेड राजकार इगनगान इगनगत इवर पार्ट टाइम प्रकट आना लमाई सिंह हम बगरगान इतोट लमाइट विलावाग्न कथा कर लमाई कोई विला इगनगान हुदर इगनगान मैं हुदर इगनगान इवर लमय तम वगकी मत राजकारी बेंदी लाइन आना थिंक सली होयागा एंजॉय करना मैंने मेक तम ये रटवल दे थी अपे रटवल मे देट यानी मे देट यान नैत लमय धनवाचर नैत अभी कवदा इकट सामूहिक जीवत्न अभी विश्वविद्यालय जीवत्न हेके हतराई अभी और हतरे हरियट मलमे औट करनावा हतरे बस लमे मुखदराने तुम्हें धेरन धेरन अरुण न्यूस देख मे विदेशीय उपाधि लबागा शिष्य हार दाहक मट मत के हटिट आंड रेखिया बलापुर इन वगैरह ऐ मे आंड रेखिया बलापुर मेन मेक तम अध्यापने की लखी आने अभी पुर्दरा रजे रेखिया वाले अभी निशी अध्यापने इंग्लिश धनुम कंप्यूटर ताक्षण सीएलोम पहासुगंग अभी लमाइट देनव फलवेनी अवृद्धे गंपलात लमाइट अभी चूटी सहने अद्दील तीनव सीएट सी यापी नीति तदगरन इंग्लिश स्वनिंग अध्यापने हदरियुत कंप्यूटर धनम अनिवार्य करलतीन और तुणक्यन लमय और हतरवेनी अवृद्ध दक्ष लमय कि अलियटेनव अभी वगकी मेकन अवट लमय कीप दिन कदवेन अवटलातीन इक लमय मंगिता रेखिया विरहित उपाध्यारी सांगम वर्ट बेदल हेकिल හොඳයි දේශීය ව්‍යවසායකයන් හැටියට අපි මේ වසරත් එක්ක කටයුතු කරනකොට ඉදිරි පරම්පරාවල් වලට මම හිතනවා ආදර්ශයක් දෙන්නට ඕනේ අපි උපදෙසක් දෙන්නට ඕනේ මොකද බොහෝ විට මේ කාලය තුලදී අපේ මානසික මට්ටම හැදිලා තියෙන්නේ කිසිම දෙයක් කරන්න බෑ කරාට හරියන්නේ නැහැ මුළු ලෝකෙම කඩා වැටිච්ච මොහොතක් කියලා හැබැයි ඒ කඩා වැටිච්ච මොහොතේදී ශ්‍රී ලාංකිකයන් හැටියට ව්‍යවසායකයන් හැටියට අපි කොහොමද නැගිටින්නේ කියන කාරණාවත් අපි සාකච්ඡා කරන්නට ඕනේ ඒ ගැන අපි කතා කරමු විරාමයක් අරගෙන
අපි විශේෂයෙන්ම දේශීය ව්‍යවසායකින් හැටියට මේ මොහොතේදී කොහොමද කටයුතු කරන්නට ඕනේ මේ දේශීය ව්‍යවසායකින් නගා සිටවීම සඳහා මම හිතන අනාගතයේදී හෙට වගේ වෙනකොට තව අලුතෙන් දෙයක් හිතන්න අලුතෙන් දෙයක් කරන්න නිෂ්පාදනයක් කරන්න එහෙම නැත්නම් රටේ සංවර්ධනයට දායකත්වයක් සපයන්න උත්සාහ කරන කෙනෙකුට මේ වෙලාවේ හිතෙන්න පුළුවන් අපි මේවා කරලා වැඩක් නැහැ කියන එක මම කැමති ඔබෙන්ම උපදෙසක් ලබා ගන්න මේ දේශීය ව්‍යවසායකෙක් හැටියට මේ ආපු ගමන් මගෙන්ම ආදර්ශයක් අරගෙන මේ වෙනකොට කොවිඩ් තත්ත්වයත් එක්ක අපි ඉදිරියේදී කොහොමද කටයුතු කරන්නට ඕනේ කියලා. ඔව් ඇත්ත වශයෙන්ම ආරක්ෂා වීම තමයි පළවෙනිම රාජකාරිය. ආරක්ෂා අපි වෙනවන කියලා කියන්නේ අපි ජීවත් වෙන්න අවශ්‍යයි. කොවිඩ් කොවිඩ් කීකියා හිටියොත් අපිට ඉන්න වෙන්නේ හැමදාම කොවිඩ් එක තමයි. ඉතින් මම කියන්නේ අපි රාජකාරියට ගැළපෙන අයුරින් වර්තමානයට ගැළපෙන අයුරින් අපි හැඩගැසෙන්න ඕන. ඉතින් අපි හැඩගැසෙනවා කියලා කියන්නේ කොවිඩ් මාර්ගෝපදේශයන් පිළිපදමින් ඒව නිරන්තරයෙන් කළ හැකි. තමන් පාවිච්චි කරනවා නම් හෑන්ඩ් සැනිටයිසර්ස් වගේ දේවල් තම මාස්ක හරියට පළඳිනවා නම් අපේ රැකියාව අතපසු කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මම උදාහරණයක් වශයෙන් ගත්තොත් අපි පහළ ස්තරෙම ගත්තොත් KIU විශ්වවිද්‍යාලය කරනවා සමාජ CSR programs. ඒවදී කරන අවස්ථාවේදී අපි විශාල සංඛ්‍යාවක් කරනවා වර්ෂයකට මිලියන 75ක් 80ක් විතර අපි වේදම් කරනවා. Green Cross කියන CSR සංවිධානය අපේ KIU විශ්වවිද්‍යාලයේ අපි ඒක වැඩ කරන්නේ නැතිබරි පළාත් රම්පාර මහවැය වගේ පොළොන්නරුව වැලිකන්ද වගේ පළාත් වලට ගිහිල්ලා නැතිබරි ඒ කියන්නේ කම්කරුවන් එක්ක මේ කම්කරුවන් එක්ක අපි ජනවාරි මාසේ ප්‍රොජෙක්ට් එක මේ මාසේ පටන් ගන්නවා අම්පාර මහවැය කියන ප්‍රොජෙක්ට් එක අපි ඒවත් කරගෙන යනවා. එතකොට අපි විශාල වෙනත් අපේ ව්‍යාපෘතින් තියෙනවා හල්දු මුල්ල කියන පළාතට ඒවත් අපි කම්කරුවන් එක්ක වැඩ කරන කිසිම දෙයක් අපි අඩු කරලා නැහැ. හැබැයි අපි නීතිමාලාව අපි හරියට පිළිපදින්න කියලා කියනවා. ඉතින් මේක තුල අපි ලීඩර්ෂිප් එක ඒ කියන්නේ නායකත්වය හරියට දැරුවොත් මං හිතන්නේ අපිට ජීවත් වෙන්න හොඳ තත්ත්වෙන් පුළුවන් වේවි. අපි එහෙම හිතුවොත් මේ කොවිඩ් ඉවරලාම අපි වැඩම් පටන් ගන්නවා කියලා. ඒක එච්චර සාර්ථක දෙයක් නෙමෙයි. අපි උදේ පාන්දර නිදාගත්තොත් මිනිස්සේ අවදි කරනකන් නැගිටින්නේ නැහැ. ඒ එහෙම නෙමෙයි. අපි ටයිම් එකක් හිතාගත්තොත් අපි උදේ පහට නැගිටිනවා කියලා පහට නැගිටිනවා. අපිට වැඩ තියෙනවා කියලා හිතුවත් වැඩ තියෙනවා. අපි කඳ බොන්න අවශ්‍ය නම් හොඳින් දියුණු වෙන්න කියන චින්තනය අවශ්‍ය නම් ඒකට නැගිලා වැඩ කරන්න. මේක තමයි අධ්‍යාපනය කියලා කියන්නේ. මේක නිසි අධ්‍යාපනයක් අවශ්‍යයි. උදාහරණයක් වශයෙන් ඔබතුමනි කියන අපේ MBA කියලා ප්‍රෝග්‍රෑම්ස් එකක් තියෙනවා. ඒක තියෙනවා බිස්නස් ස්ට්‍රැටජීස්, බිස්නස් ඉන්ටෙලිජන්ස් කියලා සබ්ජෙක්ට්ස්. මේවා ලෝකේ මම හිතන විදිහට ලංකාවේ නම් දාලාක් නැහැ. මේවා අපේ විතරයි තියෙන්නේ. ඉතින් අපි විතරද මේවා කර යුත්තේ? උසස් අධ්‍යාපන ආයතන තමන්ගේ පාඨමාලා අලුත් කරන්න වෙනවා. එතකොට ළමයි අලුතෙන් හිතන්න ගන්න. මේ අලුතෙන් හිතන ළමයි මම හිතනවා ඒ රටේ මොන ව්‍යසනයක් ආවත් ඒවත් එක්ක හොඳින් ජීවත් වෙනවා කියලා. ඉතින් මේ හොඳින් ජීවත් කරන්න අපිට අද අවශ්‍යතාවය තියෙන්නේ. මම කැමති දැනගන්න දැන් මේ වෙලාවේ අපි රටට පුළුවන් තරම් මුදල් ඇතුල් කරගන්න ඕනේ. අපේ රටෙන් මේ මුදල් පිටට යන එක අඩු කරගන්න ඕනේ. මම හිතනවා දැන් අපි ඉදිරියේදී රටක් විදියට හිතන්නට ඕනේ අන්න ඒ කාරණාව. පුළුවන් තරම් මුදල් ප්‍රමාණයක් අපි පිටරටට යවනවද? එහෙම නැත්නම් පුළුවන් තරම් ප්‍රමාණයක් විදේශ විනිමය අපි අරගෙන එනවද? ඊට පස්සේම ඔබතුමිය අපි විතා වාසනාවන්ත ප්‍රශ්නයක්. මේක අද නෙමෙයි කරන්න ඕන ප්‍රශ්නේ. මේක එදා ඉඳන්ම කියයි විශ්වවිද්‍යාලේ මම ඒක එක්ක මම ජපානේ හැදුනේ වැඩිනේ ජපානෙන් ආදාසෙන් මම දැක්ක අඩුපාඩුව තමයි අපි අනුන්ගෙන් කාලා බීලා ඉන්න හදන జాතියක් කියලා. ඒක මං හිතන්නේ එච්චර හොඳ දෙයක් නෙමෙයි. උදාහරණයක් වශයෙන් ගත්තොත් මම උසස් අධ්‍යාපනයේ නියැලෙන පටන් ගන්නකොට කියන්නේ විශ්වවිද්‍යාලයක් ආරම්භ කරන්න පටන් ගන්නකොටම මගේ තිබෙන පළවෙනි පරමාර්ථය ඔතන කිසිම පෞද්ගලික පිටරටවල උපාධියක් අපි මෙහි ළමයට දෙන්නේ නැහැ කියන එක. ඇයි ඒකට හේතු තියෙනවා? උගන්නන්නේ මෙහි ආචාර්යවරු මහාචාර්යවරුණා පිටරට උපාධියක් ගෙනල්ලා ඇයි අපි ඒවට රොයල්ටිස් යවන්නේ? මං ආයතන කියන්නේ නැහැ ඔබතුමාට. සමහර ආයතන අවුරුද්දකට මිලියන 4500ක් යවනවා උපාධි. ඉතින් අපේ රටේ නැද්ද හොඳ ආචාර්යවරු මහාචාර්යවරු මේ උපාධි උගන්නන්නේ? ඉතින් KIU විශ්වවිද්‍යාලයේ හදපු සියලුම උපාධි අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ. විශේෂයෙන්ම ගවර්න්මන්ට් එකට, ආණ්ඩුවට, රජයට, උසස් රාජ්‍ය නෝන විශ්වවිද්‍යාල අංශය අපිට විශාල උපාධි සංඛ්‍යාවක් ලබා දීලා තිනු. මම හිතන්නේ ලංකාවේ ප්‍රථම පෞද්ගලික විශ්වවිද්‍යාලය තමයි කිසිම රටක උපාධියක් අපේ ළමයිට දෙන්නේ නැති ආයතනය. අපි දෙන්නේ නැහැ කවදාවත්. ඒක අපි හිතන්නේත් නැහැ. එහෙම සල්ලි අපිට අවශ්‍යත් නැහැ. අපේ අහිංසක දෙමාපියන්ගේ සල්ලි එකතු කරලා ලක්ෂ 25ට 30ට උපාධි දීලා ඒවල සල්ලි භාගයක් යන්නේ පිටරට. ඉතින් අපි අපේ රටවල ඒව පටන් අරගෙන අමාරුවෙන් හරියක් පටන් ගන්නවා. ප්‍රශ්න තියෙනවා තමයි, ප්‍රශ්න නැත්තේ නැහැ. ප්‍රශ්න තියෙනවායි කියලා ප්‍රශ්න පැනලා යන්නේ නැහැ. ඉතින් ප්‍රශ්න තියෙද්දි අපි මේ උපාධි ලංකාවේ උසස් අධ්‍යාපන අමාත්‍යාංශය විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව අනුමත ඒ කට්ටිය ඔප්ස මේ බලන විපරම් කරලා හොයලා බලන ඇවිල්ලා දීලා
මේ ක්‍රමානුකූලව උගන්වනවාද කියලා බලන පරිපාලනකට යටත් අපි විශ්වවිද්‍යාලය උපාධි අනුමත කරගෙන උගන්වනවා. ඒකෙන් සෑහෙන සංඛ්‍යාවක් මුදල් සංඛ්‍යාව ලංකාව ඉතුරු වෙනවා. ඉතින් මේක තමයි අපි කළ යුතු දේ වෙන්නේ කියන එක තමයි මගේ අදහස. පොඩි පොඩි සල්ලි කිවල හිතුවට මේවල විශාල සල්ලියක් මම හිතන්නේ පිටරට ඇදිලා යනවා. හොඳයි. ඒ නිසාවෙන්ම තමයි දැන් මුළු ලෝකෙම ඇති වෙලා තියෙන ප්‍රශ්නෙත් එක්ක රටක් විදිහට අපි එකට එකතු වෙලා නැගිටින්නට ඕනේ කියන සංකල්පය ඇති කළ යුත්තේ. ඉතින් ඒ නිසා දේශීය ව්‍යවසායකින් තව තවත් හිතන්නට ඕනේ අපි දේශීය දේ රැකගෙන කොහොමද අපි රට ගොඩනගන්නේ කියන එක පිළිබඳව. අපි අපේ රටේ දේවල් එළියට දෙනවද? එහෙම නැත්නම් අපි එළියෙන් දේවල් හොඳ දේවල් අපේ රටට ගන්න උත්සාහ කරනවා. හැබැයි ඒ ගන්න හොඳ දේවල් ඇතුළේ හෝ නරක දේවල් ඇතුළේ හෝ තියෙන අපිට වියදම් කරන්න වෙන දේ. ඒ නිසා අපේ රටේ දේවල් අපි ආරක්ෂා කර ගන්නට ඕනේ සහ අපේ රටෙන් වටිනා දේවල් අපි පිටරටට දුන්නට ප්‍රශ්නයක් නැහැ. අන්න එතෙන්ට අපි අරගෙන ඉන්නට ඕනේ අපේ රට 2021 මේ නව වසරේදී. හොඳයි අපි මේ වගේම ටු ද පොයින්ට් වැඩසටහනකින් තවත් අපි කතා කරමු අපේ රට කොහොමද 2021 දී නංවන්නේ මේ කොවිඩ් එක්ක අපි ජීවත් වෙමින් රටේ සංවර්ධනයට කොහොමද සක්‍රීයව දායක කරගන්නේ අපේ ව්‍යවසායකින් අපි කතා කරනවා නැවත වතාවක් ඔබ සමග අදට අපි සමුගෙන යනවා සුබ දවසක්